මෙරට සීග්‍රේ නිහල ගිය බිත්තර මිල පාලනය කිරීම සඳහා රජයේ අවස්ථා කිහිපයකදී බිත්තර සඳහා පාලන මිලක් ගැසට් කිරීමට පියවර ගනු ලැබුවා. මෙම පාලන මිල ඉක්මවා බිත්තර අලෙවිකරණ වැළඳුන් වැටලීම සඳහා පරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය අඛණ්ඩව වැටලීම් ක්‍රියාත්මක කරමින් පැවති පසුබිමක බව වෙළඳපොළ තුල බිත්තරයක් අලෙවි වූයේ රුපියල් 50 ඉක්ම වූ මිලකටයි. එවැනි පසුබිමක බිත්තර සඳහා පනවා තිබූ උපරිම සිල්ලර මිල ඉවත් කිරීමට පරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය ඉක්උද්දා පියවර ගනු ලැබුවා. ඒත් සමගම මේ වන විට වෙළඳ පළතුල බිත්තර මිල රුපියල් 60 ඉක්මවා ඇති අතර ඉන්දියාවෙන් ආනයනය කරනු ලැබූ බිත්තර සතුස හරහා අඩු මිලට අලෙවි කිරීමට වෙළඳ අමාත්‍යාංශය ක්‍රියා කළා. ඒ අනුව ආනයනික බිත්තරයක් රුපියල් 35 බැගින් සතුස හරහා අලෙවි කරනවා. අඩුව දෙනවා නම් අපිට හොඳයි. හැබැයි හොඳ ඒවා වෙන්න ඕනේ. ගන්න නැහැ. ගන්න නැහැ නිවලි. ගන්න නැහැ ඉවර වෙලා. සතුසේ බිත්තර ගන්න නම් උදේම යන්න. මම අද දිනේ සිට නුවර නුවරඑළිය බදුල්ල කියන දිස්ත්‍රික්ක වලටත් අපි මේ බිත්තර බෙදා හැරීම මේ වගේම හම්බන්තොට දිස්ත්‍රික්කෙටත් මේ බිත්තර බෙදා හැරීම ආරම්භ කරලා තියෙනවා. අපි මේ දින කීපයට බිත්තර ලක්ෂ 17කට ආසන්න ප්‍රමාණයක් විකුණන්න අවස්ථාව ලැබිලා තියෙනවා. අපි ඉල්ලා සිටිනවා පාරිභෝගිකයන්ගෙන් මේ බිත්තර මිලදී ගත්තන් පසුව ඔවුන්ට පුළුවන් මේක නැවත වාරයක් ශීතකරණයේ රඳවා තැබීමට. එම ශීතකරණයේ රඳවා තැබීම මගින් මාසයක් හෝ මාස දෙක කාලයක් ඔවුන්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. යම් හේකින් ශීතකරණයක් නැති නිවස මේ බිත්තර මිලදීගත් දින සිට උපරිම දින 4ක් වගේ කාලයක් ඇතුළත බිත්තර පරිභෝජනය කරලා අවසන් කර යුතුයි. එසේම වෙළඳපොළ තුල කුකුළු මස් මිල පාලනය කිරීම සඳහා කුකුළු මස් ආනයනය සඳහා අවසර හිමිව ඇති බව වෙළඳ මාත්‍ය නලින් ප්‍රනාන්දු මහතා පවසනවා. ඒ අනුව කර්මාන්ත සඳහා අවශ්‍ය කුකුළු මස් ආනයනය කිරීම සඳහා මෙලෙස අවසර හිමි වූ බවයි මාධ්‍ය සාකච්ඡාවකට එක්වමින් අමාත්‍යවරයා සඳහන් කළේ. කර්මාන්ත සඳහා අවශ්‍ය වන කුකුල් මස් පිටරටින් ආනයනය කරන්න අවස්ථාව ලබා දෙන්න කියන එක ජනාධිපතිතුමා උපදෙස් දුන්නා. මේ නිෂ්පාදනවලත් මිල අඩුවීමක් අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවදුරටත් කුකුල් මස් මිල පාලනය කරන්න බැරුව ගියොත් අපිට වෙනවා රටින් ආනයනය කරලා කුකුල් මස් රටේ ජනතාවට ලබා දෙන්න කියන එක අපි තීන්දුවක් ගත්තා. සාමාන්‍යයෙන් අපි බිත්තරයක් නිෂ්පාදනයේදී එක බිත්තරයකට රුපියල් 6ක් විතර රජයට බදු වශයෙන් ගෙවනවා. මස් කිලෝ එකක් නිෂ්පාදනය කළොත් කුකුල් මස් විශේෂයෙන් රුපියල් 240ක් බදු වශයෙන් ගෙවනවා. ඒතර පාරිභෝගික ජනතාව දැනගත යුතුයි මේ බදු ඔක්කොම රජය අය කරන්නේ. එහෙම බදු අය කළා තමයි අපි මේ සිල්ලම් වලට විකුණන්නේ. මේම වුණොත් ලංකාවට කුකුල් මස් සහ බිත්තර ආනයනය කිරීමට පමණක් ඇමරිකානු ඩොලර් 500ක් වසරකට ඕනි. රජයේ ගත්ත ප්‍රතිපත්ති තීන්දුව මත නිසා තමයි මේ කර්මාන්තේ කඩා වැටුනේ. පැටවුට් ගන්න අඩුනම් පොඩ් කරන කෑම වර්ග බීබීදා මේ බේතරමේ ඔක්කොම අඩුනම් ඉතින් දෙන්න පුළුවන් යන්නේ. ඉතින් මේ රට ඇතුලේ මාපියාවනි හදලා දෙන හැමදේම ව්‍යාපාර ශේත්‍රය හැමදේම මාපියාවක් හදලා තියෙනවා. බිත්තරේ විතරක් නෙමෙයි තියෙන සියලුම දේවල්. මේ අතර කොළඹ පාරිභෝගික මිල දර්ශකයට අනුව ජූලි මාසයේ මතුපිට උද්ධමනය 6.3% දක්වා පහත බැස ඇති බව ජනහා සංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුව නිකුත් කළ නවතම වාර්තාවේ දැක්වෙනවා. ජූනි මාසයේදී මතුපිට උද්ධමන අගය පැවතියේ 12%ක් ලෙසයි. එසේම පෙර මාසයේ 4.1% ලෙස වාර්තා වූ ආහාර කාණ්ඩයේ සඳහා වන උද්ධමනයද 1.4% දක්වා පහත වැටි තිබෙනවා. ආහාර නෝන කාණ්ඩයේ උද්ධමනයද ජූනි මාසයේ පැවති 16.2% ක අගය මේ මාසයේ 10.5% දක්වා අඩු ජනහා සංඛ්‍යා ලේකන දෙපාර්තමේන්තුවේ වාර්තාවේ දැක්වෙන්නේ. මෙතර දැනට සමෘද්ධි සහනාධාරය ලැබන පවුල් අතරින් අස්සසුම සුබසාධන ප්‍රතිලාභ වැඩසටහන සඳහා සුදුසුකම් නොලැබූ පවුල් 393,094කට සමෘද්ධි දීමනාව තවදුරටත් ලබා දීමට තීරණය කළ බව මුදල් රාජ්‍ය අමාත්‍ය ශේහන් සේමසිංහ මහතා පවසනවා. දැනට ඉදිරිපත්ව ඇති අභියාචනා සහ විරෝධතා සලකා බැලීමේ කටයුතු කඩිනමින් සිදුවෙමින් පවතින බවත් ඒ අවසන් වූ වහාම නව ආයුධපත් බහර ගැනීම ද ආරම්භ කරන බවයි රාජ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කරන්නේ. එසේම දැනට වැඩිහිටි වකුගඩු සහ ආබාධිත ආධාර ලැබන පිරිස වෙනුවෙන් මීට පෙර ක්‍රියාත්මක වූ පරිදිම අදාළ මුදල් ගෙවීම් සිදු කරනු ලබන බවත් රාජ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් පවසනවා.